Tharu YouTube channel එකේ අද traveling video එකක් නෙමෙයි කරන්න හිතාගෙන ඉන්නේ. අද traveling video එකට පොඩ්ඩක් එහා ගිය දෙයක් තමයි කරන්න හිතාගෙන ඉන්නේ. අද Phantom drone එකට මම GoPro Hero 8 එක mount කරලා අපිට video එකක් කරන්න හිතාගෙන ඉන්නේ. video එක කොහොම වෙයිද කියලා අපි බලමු. cinematic footage එකක් එයිද? video stabilization කොහොම වෙයිද කියලා try කරලා බලමු කොහොමද කියලා.